චීනයේ සුදු අශ්ව පන්සලේ අභියෝගය ගැන මවුලට කියන්න යන්නේ. ලෑස්තිද? මම ලංකාවේ ඉඳලම ලෑස්ති. රසික, ඔයා ලෑස්තිද? මමත් ලෑස්ති. හරි, එහෙනම් මමත් ලෑස්ති. එහෙනම් කියවන්නද? මේ ඡායාරූප හතරේ සුදු අශ්ව පන්සලේ ඇති ගොඩනැගිලි හතරක කොටස් දක්වනවා. ඒව අන්තර්ගත නිවැරදි ගොඩනැගිලි සොයාගෙන මේ ඡායාරූප වලින් දක්වන මුළු කොටසම ඇතුළත් වන ලෙස ඡායාරූප ගන්න. මේ සුදු අශ්ව පන්සල කියන්නේ මේ චීනයේ, ඉන්දියාව, මියන්මාරය සහ තායිලන්දය යන රටවල් හතරේ බෞද්ධ සම්ප්‍රදායන් සහිත ගොඩනැගිලි දකින්න ලැබෙන ලෝකයේ එකම පන්සල. ඒ නිසා මේ ඡායාරූප හතරේ තියෙන්නේ ඒ රටවල් හතරේ උතු මැතුරු වල හෝ ඡායිතිය වල කොටස්. මෙන්න මේක බලන්න, මේ චීන උතු මැතුරුක කොටස. එහෙනම් මේක තමයි අපි මුලින්ම හොයන්න ඕනේ. හරි හරි. එහෙනම් පටන් ගමුද? පටන් ගමු. මෙතනින්ද පටන් ගන්න? ඔව් ඔව්. එහෙනම් යා. යා. පිටපොට කියන්න කරාසික. ආශ්ව පන්සල කියන්නේ බුදුදහම චීනයට ප්‍රවේශ වුණාට පස්සේ චීනයේ නිල වර්ෂයේ ඉදි කෙරුණු පළමු බෞද්ධ පන්සල. ඒ ක්‍රිස්තු වර්ෂ 68 අන්න තියෙනවා. අන්න තියෙනවා. නේද? නැද්ද? ඒක මේ පැත්තේ මං හිතන්නේ. රාසික, මොනවාද මේ සත්ව රූප වලින් මේ තියෙන්නේ පෙන්වුම් කරන්නේ මොනවාද? මේ සත්ව රූප සහිත කැලියම් වෙනවන මේක චීන සම්ප්‍රදායික ගොඩනැගිලි වල විශේෂත්වයක්. මේ නිවාස සහ වාසස්ථාන සුරැකීම ගැන අදහසක් ඒවායින් කියවෙනවා. ඒක හරිම රසවත් කතාවක් නේද සාරංග? සාරංග, බුදුදහම චීනයට ප්‍රවේශ වුණාට පස්සේ මේ බුදුදහම සහ චීන සංස්කෘතිය අතර සම්මිශ්‍රණයක් ඇති වෙන්න පටන් ගත්තා. අපි දැකපු ඒ චීන බුදු මැදුර නම් ඊට හොඳ නිදර්ශනයක් නේද? රසික, ඔයා කියපු ඒ සම්මිශ්‍රණය කියන වචනේ හරියට හරි සා, ඒක හරි වැදගත්. මොකද ඉතිහාසයේ අපි ගොඩක් තැන්වල දකින්නේ මේ ශිෂ්ටාචාර අතර ඇතිවන ගැටුම්නේ. හැබැයි වෙන්න ඕනේ ඔය සම්මිශ්‍රණය තමයි සහ අන්‍යෝන්‍ය අවබෝධය, අන්‍යෝන්‍ය අධ්‍යයනය. ඒක හරි වැදගත් නේද? මේක නම් අනිවාර්යෙන්ම ඉන්දියානු ආරාම සංකේතය. මොකද දන්නවද? මේ තියෙන්නේ ඉන්දියාවේ සුප්‍රසිද්ධ සාංචි ස්තූපයේ අනුගමනය. ඔය හරි සාරංග. ඉන් මේක මේ සුදු අශ්ව පන්සලේ ඉදි කෙරුණු පළමු විදේශීය ආරාම සංකීර්ණය. මම බැලුවේ සාරංග, ඒකට මේ ඡායාරූපයේ තියෙන අර තට්ටු දෙක මැද තියෙන කැටයම්ද? නෑනේ. ආ නෑ, මෙන්න මෙතනනේ. මේ තියෙන්නේ මේ දොරටුවේ. ආ ඔව්. ඒක නේද? මම තියන් බං මම ෆොටෝ එකක් ගන්නද? ඔව්. මෙතන නම් සාරංග ඇත්තටම තායිලන්තයේ ඒ ලක්ෂණ පෙන්නුම් කරනවා නේද ගොඩනැගිලි වල. මම බැලුවේ මේ ගොඩනැගිලි දිහා හොඳට බැලුවහම තේරෙනවා මේ බෞද්ධ ගොඩනැගිලි වල ලක්ෂණ වගේම තායිලන්තයේ රාජකීය මාලිගාවල ලක්ෂණත් මේ ගොඩනැගිලි වලින් පෙන්නුම් කරනවා. දැන් අපි හොයන්න ඕන මේකනේ. දැන් බා. අර කෙනා අර උඩ තියෙන. මේ පැත්තේ තව එකක් තියෙනවා. ඒකත් නෙමෙයි. ඒක මේ රාජාලිය නේ, මේක නේ. ආ හරි. හරි. මේ අර කේස් එක තියෙන්නේ. අන්න. මේක ගන්න. අර ගන්න. ඕකේ. ඇතරම සාරංග දිනාක්ෂි මේ වාගේ ත්‍රිකෝණ කලාපය ගෘහ නිර්මාණ ශිල්පියට අනුව කුරෙන්දිය කියලා හඳුන්වන. මේ වගේ නිර්මාණය චීන සම්ප්‍රදායික මේ ගෘහ නිර්මාණ තුල දකින්න පුළුවන්. ඒ කියන්නේ තායිලන්ත වගේම චීන ගෘහ නිර්මාණ ශිල්පියත් තියෙනවානේ කුරෙන්දිය. මේ
මේකනම් අනිවාර්යෙන්ම රසික මියන්මාර් ආරාම සංකීර්ණය. මියන්මාරයේ මැන්දලේ රාජකීය මාලිගාවේ ශාලීන් ඉදි කරලා තියෙනවා. මේ ඡායගය ඒ රටේ ජාතික සංකේතයක් ලෙස සැලකෙන ශ්වේතකුන් ඡායගයේ කුඩා අනුරුවක්. සරංගම මොකද අභියෝග මෙතනම තිබිලා තචුට මෙහට මමටද මමට සපොඩ උසන් සාරංග අද චාරිකාව ගැන මොකද හිතන්නේ? ඇත්තටම රසික මට හිතුනේ දැන් චීනයේ අවුරුදු 2000කට ආසන්න කාලයක් මේ විදිහට බුදුදහම පැවැත්වීගෙන එනවයි කියන්නෙම චීන සංස්කෘතිය මේ බාහිර ශිෂ්ටාචාරවලට කොයිතරම් පිළිගැනීමක් ගෞරවයක් ලබා දීලා තියෙනවද කියන එකනේ. ඉතින් වර්තමානයේ මේ සුදු අශ්ව පන්සලෙත් වෙනත් රටවල් වල ආරාම සංකීර්ණ මේ විදිහට පවත්වාගෙන යනවා කියන එක මේකට ඉතාම හොඳ නිදසුනක්. ඔව් සාරාගේ අතට මම වාගේ අදහසට එකඟ වෙනවා. මොකද මේ සුදු අශ්ව පන්සලේ මම දකිනවා ශිෂ්ටාචාර කිහිපයකම එකතුවක් තියෙනවා. ඒකත් එක්ක ඇති වෙලා තියෙනවා හරි ලස්සන මිශ්‍ර සංස්කෘතික එකතුවක් සුන්දරත්ව නේද රසික. ඇතරම බාහිර ශිෂ්ටාචාරයක් වශයෙන් බුදුදහම චීනයට ප්‍රවේශ වුණාට පස්සේ අනිවාර්යයෙන්ම මේ සංස්කෘතින් දෙකටම බලපෑම් ඇති වුණා. හැබැයි අපට දකින්න ලැබුණේ බුදුදහම සහ චීන සංස්කෘතිය සුසංයෝගීව සහ පැවැත්මින් වර්ධනය වීම මිස විනාශ කිරීම හෝ එරෙහි වීම නෙවෙයි. මේ තත්ත්වය නම් ඕනෑම රටක දකින්න ලැබෙන දෙයක් නෙවෙයි. Thank you.